දැන් නුවර ටවුන් එකේ ඉන්නේ. අදත් යනවා පට්ට දියල්ලා බලන්න. ඊට කලින් මේ කැම ටිකක් ගන්න යන්නේ කඩේට. මේ දැන් නුවර ඉඳන් ගිනිගත් එහෙන්ට යනවා. එහෙනම් ගිනිගත් එහෙන්දී විස්තර කියන්නම්. ජය. අපි දැන් ගිනිගත් එහෙන්ට අවිල්ලා ඉන්නේ. ඉතින් මේ 8:00ට තිබ්බ බස් එක අපිට මිස් වුණා. මේ තව 10:00ට බස් එකක් තියෙනවා. ඉතින් ඒක එනකල් අපි ඉන්නවා නේ. ඔව් ඒ කියන්නේ අපි නුවර හැටන් පාරේ නුවර ඉඳන් කිලෝමීටර් 48ක් විතර ඇවිල්ලා දැන් ගිනිගත් එහෙනට ආවා. ඉතින් 8:00ට තමයි බස් එකක් තිබ්බේ. ඒක මිස් වුණා. 10:00ට තමයි තියෙන්නේ අපිට බස් එක. ඉතින් මෙතන ඉඳලා ඇල්ලුවට බස් එක කිලෝමීටර් 7ක් විතර ගියාම අපිට ඇල්ල ගාවට යන්න පුළුවන්. ඉතින් බස් එක එනකන් අපි ඉන්නවා. හරි ඉතින් මේ අපි ඇල්ල උඩට ආවා. මේ හැබැයි බස් එක නම් නෙවෙයි ආවේ ත්‍රිවිල් එකක් කරගෙන ආවේ. රුපියල් 500 විතර දුරක් තිබ්බේ එන්න නේ. ඔව් ඒ කියන්නේ අපිට හවස යන්නත් තියෙන හින්දා අපි වීල් එක ආවේ. ඒ කියන්නේ අපිට 3යි කාලට එතනින් බස් එකක් තියෙනවා. ඒක අල්ලගෙන තමයි අපි හිටන් ඉන්නේ. ඒ වගේම නෝටන් වල මෙතෙන්ට පාරක් තියෙනවලු. අපි විස්තර හම්බුනොත් ඔයාලට කියන්න ඉස්සරහට. ඔය වගේ මේ ට්‍රිවිල් එකේ මෙතන මේ පල්ලෙහාට එන්න බෑ. මොකද මේ බෑවුම වගේ නිසා ට්‍රිවිල් එක උඩහා තියෙන කඩයක් එතන නැවතුවා. ඉතින් ඔයාලත් එනවනේ එතන මේ කඩෙන් කෑම එහෙම ගන්න පුළුවන්. ඉතින් මේ පළතුරු බීම එහෙම තියෙනවා. ඒ වගේ මෙතන පාකින් එකකුත් තියෙනවා. වාහනේ දාලා එන්න පුළුවන්. ඒ කියන්නේ මේ පාරත් හොඳ කොන්ක්‍රීට් දාලා තියෙනවා. ඔය කට්ටියට හොඳින් එන්න පුළුවන්. ඔව් පල්ලෙහාට එන්න පුළුවන් කොන්ක්‍රීට් කරලා තියෙන පාර. මේ එන අපි ඇල්ල ගාවදී හම්බෙමු වෙනවා.
නුවරඑළියේ තියෙන තව ලස්සන දියැලක් බලන්න මේ aberdeen. ඉතින් මේකට ඉස්සර ඇලිඩෝනා කියලා තමයි කියලා තියෙන්නේ. ඊට පස්සේ aberdeen කියන නම හැදලා තියෙනවා. ඔව් ඒ කියන්නේ ස්කොට්ලන්ඩ් ජාතිකයෙක් ඇවිල්ලා aberdeen වල ඉඳලා මේ අසල තේවත්තක් පිටලා තියෙනවා aberdeen කියලා. ඉතින් මේ තේවත්ත අසල පිට දියැල්ල හින්දා මේකට aberdeen දියැල්ල කියලා නම හැදිලා තියෙනවා. ඔය වගේ මේක මේ ලංකාවේ 18 වෙනිට උසම දියැල්ල. මේක මේ ගොඩක් අය එනවා මේක බලන්න. ඉතින් මේ දවස්වල මේ අද අපි ආපු දවසේ ගොඩක් වැස්ස මේ හොඳටම තෙමිලා ඉන්නනේ. ඔව් හොඳටම තෙමුණා. ඉතින් මේ ලොකු වැස්සක් ආවා. ඉතින් මේ දැන් වැස්ස ගොඩක් අඩුයි. ඒ වගේම මේ දියැල්ල නිර්මාණය වෙන්නේ සිරිපති වෙන්න කෙහෙල්ගම ඔය. ඉතින් ගොඩක් ලස්සන මේ ගුහාවකුත් මේ පිටපස්සේ ගුහාවකුත් තියෙනවා ලස්සන ගුහාවක්. ඉතින් මේ කට්ටිය ඇවිල්ලා බලන්නේ කොහොමද කියලා මේ හරි ලස්සනයිද ඔයාලට මේ ගොඩක් ආකර්ෂණීය තැනක්. ඉතින් මේ එන්න පොඩි පාරක් තියෙනවා මේ පටු පාරක් තියෙන්නේ මේ හදලා තියෙන පටිපෙල් වගේ දාලා හදලා තියෙනවා. ඉතින් මේ කොහොමද කියලා ඇවිල්ලා බලන්නේ කට්ටිය. ඒ වගේම අපිට පේනවා අර පැත්තේ තියෙන පාරක් වගේ අපි දැන් අර නෝටන් බීච් වලින් ඉඳගෙන පාර අර වෙන්නේ. එතරම් පොඩි පාරක් තියෙනවා. අපි දැන් මේ නෝටන් බීච් වලින් එතනින් පල්ලෙහාට බහින්න තියෙන පාරක් අපි මේ වීඩියෝ එක ඇති. ඉතින් ඒ පාර පොඩ බලන්න. ඉතින් අපි හිතාගෙන ඉන්න තවත් ලස්සන තැන් වලට යන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් අපේ channel එක හොඳයි නම් subscribe කරලා අපිට support එක දෙන්න. එහෙනම් ජය වේවා.